අයිබෝන් සුබ දවසක් සියසර මියුසික් රූම් YouTube channel එකට බොහොම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා සියලුම දෙනාම. ඉතින් අද කතා කරන්න ආවේ ඇත්තටම දැන් ලොකු ප්‍රවණතාවයක් වෙලා තියෙනවා කැරෝකේ සිං කරන කතන්දරේ. ඉතින් ඒ ගැන පොඩ්ඩක් ඔයාලත් එක්ක කතා කරන්න ආවේ විශේෂයෙන්ම මෙන්න මේ මයික් එක කොහොමද අපි පාවිච්චි කරන්න කියලා කැරෝකේ සිං කරද්දී. මොකද විවිධ අය විවිධ විදිහට මයික් එක භාවිතා කරනවා. නමුත් හරි විදිහට මයික් එක භාවිතා කරොත් අපි කියන සින්දුව රස විඳින්නාට හොඳ රස වින්දනයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ ගැන කතා කරද්දී මුලින්ම අපි බලන්න ඕන අපි එක්කෝ කැරෝකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා බෑන්ඩ් එකක් එක්ක සිං කරනවා වෙන්න පුළුවන්. මොකද ඉස්සර වගේ නෙවෙයි දැන් කාලේ මොකද ඉදිරිපත් වීම හුඟක් වැඩි වෙලා තියෙනවා. ඉස්සරන් සාමාන්‍යයෙන් ඉස්කෝලේ පන්ති එහෙම නැත්නම් විශේෂ අවස්ථාවක ගීතයක් ගායනා කරන්න කිව්වම ගීතයක් ගායනා කරන්න ඉදිරිපත් වෙන ප්‍රමාණය අඩුයි. නමුත් දැන් එහෙම නෙවෙයි ඉදිරිපත් වෙන පිරිස වැඩි වෙලා තියෙනවා. දැන් විශේෂයෙන්ම ප්‍රීති සාදයක් ගත්තත් එතන කැරෝකේ එකක් තිබුණොත් එහෙම කැරෝකේ සිං කරන ඉවෙන්ට් එකක් තිබුණොත් අනිවාර්යයෙන්ම ඒ සඳහා විශාල පිරිසක් ඉදිරිපත් වෙනවා. ඉස්සර එහෙම නෙවෙයි. ඉස්සර සාමාන්‍ය යම්කිසි ඉවෙන්ට් එකක සින්දු කියන්න පුළුවන් දෙතුන් දෙනෙක් තමයි ඉදිරිපත් වෙන්නේ. නමුත් දැන් එහෙම නෙවෙයි. දැන් හුඟක් අය මේ කැරෝකේ එකත් එක්ක එකතු වෙලා මොකද හරි ලේසි ෆෝන් එකෙන් බැලුවා සර්ච් කරා Tamanට අවශ්‍ය සින්දුව තෝරගත්තා සිං කරා. ඉතින් මේක ඇත්තටම හරි පහසුයි හැම දෙනාටම. බෑන්ඩ් එකක් එක්ක සිං කරන්න ගියාම කැරෝකේ එක වගේ නෙවෙයි. සමහරවල් බෑන්ඩ් එක ඒ සින්දුව බලලා නැති වෙන්න පුළුවන්. බෑන්ඩ් එක පුහුණු වීමකින් තොරව තමයි ඊට පස්සේ එයාට බෑක් කරන්න වෙන්නේ. එතකොට සමහර විට එයාට හරියන විදියට මියුසික් බෑකින් එක එන්න නැති වෙන්න පුළුවන්. ඒ නිසා කැරෝකේ එකත් එක්ක එන්නේ මොකද YouTube එකේ හුඟක් channels වලින් කැරෝකේ ඉදිරිපත් කරනවා. විශේෂයෙන් මගේ channel එකනොත් ඔයාලට ගොඩක් කැරෝකේස් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඒ කැරෝකේස් ඒගොල්ලන්ට ලේසි ලිරික්ස් ටික තියෙනවා. Tamanට අවශ්‍ය රිද්ම් එකට කියන්න පුළුවන්. ඉතින් මෙහෙම කැරෝකේ එක සිං කරන්න කලින් අපි විශේෂ සැලකිල්ලක් දක්වන්න ඕන මයික්‍රොෆෝන් එක පිළිබඳව. මේ මයික් එක සමහරු ගත්තම කරන ප්‍රධාන වැරැද්දක් තමයි මේ මයික් එක මෙන්න මෙහෙම අතින් වහ ගන්නවා. ඉතින් මේ මයික් එක මෙහෙම අතින් වහ ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ මයික් එක බොහොම නිදහස්ව අසුරවන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද මෙහෙම තියාගත්තම පොඩ්ඩක් කට ගාවට මේ විදියට කට ළඟින් තියාගන්න මයික් එක. මොකද මයික් එක හුඟක් ඈත් කරන්නත් එපා. මයික් එක සාමාන්‍යයෙන් කටත් මයික් එකත් අතර අඟලක වගේ ස්පේස් එකක් තිබුණම ඇති. සමහරලාට සමහරු මෙහෙම තොලෙම තියාගෙන තියෙන අවස්ථා තියෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. නමුත් ගීතය ගායනා කරද්දී ඒ ගීතේ තියෙන සමහර තැන් තියෙනවනේ. ඒ සමහර තැන්වලදී අපිට මයික් එක එහා මෙහා කරන්න වෙනවා. අපිට ඒ ගීතයේ තියෙන සමහර තැන්වලදී මයික් එක එහා මෙහා කරනවා. දැන් ගීතයක් ගත්තම ගීතයේ ටිකක් ශබ්දය අඩුවෙන් කියන පහළ ස්වර තියෙනවනේ. අන්න එතකොට පොඩ්ඩක් මයික් එක කට ළඟටම කරලා කියන්න ඕනේ. නැත්නම් ශබ්දය ඇහෙන ප්‍රමාණය අඩු. නමුත් සමහර ඒවා තියෙනවා කෑ ගහලා කියන්න ඕනේ ඒවා. ඒවා ටිකක් කියද්දී මයික් එක පොඩ්ඩක් ඈත් කරන්න ඕන. නැත්නම් එළියට එන ශබ්දය මිහිරි නෑ. අමිහිරි ශබ්දයක් තමයි යන්නේ. ටිකක් ලවුඩ් එක වැඩි. උදාහරණයක් විදිහට දැන් ආරාධනා ගීතය ගත්තම ඒවා ඈත් කරන් කියන්න බෑ. ඒකේ ගීතයේ තියෙන ජීවිතයේ තනි මංසල අතරමං වෙලා. ඒතොර ඒ වගේ ඒවා ටිකක් ලෝ පිච් එකේ ලෝ යන්නේ. එතකොට මයික් එක ලං කර ගන්න. සමහර ගීත තියෙනවා ටිකක් ලවුඩ් කෑ ගහලා කියන්න ඕන. සාමාන්‍ය සේනානායක වේල්ලියත් මහත්මයාගේ ගීත. පෙම වහන් කළ සිතේ නැතු වැළපීලා. ඒ වගේ පොඩක් හයියද්දී ටිකක් මයික් එක ඈත් කරන්න ඕන. අන්න ඒ සිස්ටම් එක පොඩ්ඩක් කැරෝකේ සිං කරද්දී පුරුදු වෙන්න. එතකොට ඇත්තටම අහන් ඉන්න කෙනාට ටිකක් වැඩි රස වින්දනයක් ඔයාගෙන ලබා ගන්න පුළුවන්. හොඳයි. අනිත් කාරණය තමයි සමහර මේ මයික් එක අතට ගත්තම මෙන්න මේ වයර් එක නවා ගන්නවා. ඒක මෙහෙම කරයි මෙහෙම මොකක් හරි එක ආකාරයට මේ වයර් එක නවාගෙන තමයි සිං කරන්නේ. ඒක කරන්න එපා. මොකද මේ වයර් ඒකත් බොහොම නිදහසේ තියෙන්න ඕන. මොකද මේකෙන් එන ධාරාව ගලාගෙන යන්න මික්සර් එකට හෝ ඒ අදාළ යන්ත්‍රයට මේ ප්ලග් වෙලා තියෙන යන්ත්‍රයට මේ අපේ හඬ තරංග යන්න බොහොම නිදහසේ තියෙන්න ඕන. මේක මේ අතේ පටලවගෙන එම නැත්තම් නවාගෙන ඒව කරන්න යන්න එපා. අපි මේ මයික් එක බොහොම නිදහසේ අසුරවන්න මෙතනින් අල්ල ගන්න පුළුවන්. සමහරව මයික් එක මෙහෙම අල්ල ගන්නවා. ඒත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මයික් එක වහන්න එපා.
අත් දෙකම වහගෙන සිං කරන එක කරන්න එපා. මයික් එක මෙහෙම සාමාන්‍යයෙන් මයික් එක මෙහෙම වයර් එක නිදහසේ තියෙන්න දෙන්න. මොකද ප්‍රශ්නයක් නැහැ මේක වයර් එක වැටෙන්නේ නැහැ මේවා හයි වෙලානේ තියෙන මෙතන ජොයින්ට් වෙලා තියෙනවා. අනිත් එක තමයි මම දැකලා තියෙනවා සමහරු සිං කරද්දී මයික් එක මෙහෙම නහය ගාවට මෙහෙම කරගෙන සිං කර මම දන්නා ඒක තාක්ෂණය මොකක්ද කියලා. ඒ ගැන මට මොකුත් කියන්න බෑ. සමහරු මෙහෙම අතිනුත් වහගෙන නහයත් පොඩ්ඩක් මෙහෙම උස්සගෙන එතනින් එහෙම සිං කරන අවස්ථා තියෙනවා. මම දන්නේ නැහැ. මම ඒකේ තාක්ෂණයක් මම දන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි මෙතෙක් කල් අපි පාවිච්චි කරපු විදිය අපි සිං කරපු විදිය අනුව අපි සාමාන්‍ය මයික් එක පාවිච්චි කරද්දී අපි හැමතිස්සෙම මේ ආකාරයෙන් තමයි පාවිච්චි කරන. සමහරලාට මේ මෙහෙමත් පාවිච්චි කරන වෙලාවල් තියෙනවා ඒ අවස්ථාවේ හැටියට. ඉතින් කොහොම හරි මේ වයර් එකටවත් මේවටවත් මොකුත් අවහිරයක් නොවන පරිදි තමයි අපි මයික් එක භාවිතා කරන්න ඕන. අනිත් කාරණය තමයි අපි මයික් එක භාවිතා කරද්දී අපි දැන් කැරෝකේ එක දාලා සිං කරද්දී අපි ඒ ස්පීකර් එක ළඟට ගිහිල්ලා සිං කරන්න යන්නේ නැහැ. ඔයාලා දැකද්දි සමහරලාට ඔයාලා සිං කරද්දී එකපාරට හූ හඬක් වගේ හඬක් එනවා නේද? ෆීඩ්බැක් වෙනවා. ඉතින් මේක එන්නේ ඔයා සිං කරන්න ඕන හරි කියන්නේ ස්පීකර් වලින් ටිකක් ඈත් වෙලා. සමහරු ස්පීකර් එක පල්ලටම ගිහිල්ලා තමයි සිං කරන්න හදන්නේ. එතකොට මොකද වෙන්නේ? ෆීඩ්බැක් වෙනවා. එතකොට අර හූ හඬ වගේ සද්දයක් එනවා. ඉතින් එහෙම නිසා එහෙම කරන්න අවශ්‍ය නැහැ. Tamanට ඇහෙන දුරකින් තමන් මයික් එක තියාගෙන නිදහසේ සිං කරන්න. ෆෝන් එකත් බලාගෙන සිං ගන්න බෑන්ඩ් එකක් සිං කරන්න ගියා කියන්නේ ඒත් එමයයි. බෑන්ඩ් එකේ ස්පීකර්ස් දෙපැත්තෙන් ගහලා තියෙනවා. සමහර මොනිටර්ස් ස්ටේජ් එකේ තියෙන්න පුළුවන්. ඒ වෙලාවට ස්ටේජ් එක මැදට යන්න. බෑන්ඩ් එකත් එක්කම ඉස්සරහා මැදින් ඔයා ඉන්න. එතකොට ඔයාට දෙපැත්තෙන්ම ඇහෙනවා. ඔයා එතකොට ස්පීකර්ස් වලට ස්පීකර්ස් ගාවට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නිසා ඔයා හැමතිස්සෙම මතක තියාගන්න ඕන. ඔයා සිං කරනවා නම් එක්ක කැරෝකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සංගීත කණ්ඩායමක් එක්ක සිං කරනවා වෙන්න පුළුවන්. එහෙම සිං කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ස්පීකර්ස් වලින් පොඩ්ඩක් ඈත් වෙලා ඉන්න. මොකද ස්පීකර්ස් ළඟට ගියොත් අනිවාර්යයෙන්ම ෆීඩ්බැක් වෙනවා. එතකොට අහන් ඉන්න කෙනාට ඒකත් අමිහිරි. මොකද අපි සිං කරන්න ඕන ඉස්සරහා ඉන්න කෙනා රස විඳින. ඉස්සරහා ඉන්න කෙනාගේ ආකර්ෂණය අපි ලබා ගන්න ඕන. එයාට හොඳ ගීතයක් අපි ලබා දෙන්න ඕන. ඉතින් එහෙම ලබා දෙන්න නම් අපි හොඳට සිං කරන්න ඕන. අපි මේ පාවිච්චි කරන මයික්‍රොෆෝනය හරි විදියට අපි භාවිතා කරන්න ඕන. අනිත් එක තමයි අපි මුලින්ම කියන්න ඕන කාරණයක් අපි මයික් එක ගත්ත හැටියෙම එක්කෝ කැරෝකේ වෙන්න පුළුවන් සංගීත කණ්ඩායමක් එක්ක සිං කරන්න ගිහිල්ලා හරි මේ මයික් එක ගත්ත හැටි මයික් එක ඔන් එකේ තියෙනවද කියලා දැනගන්න ඕනේ. නැත්නම් සමහරලාට මේක මොකුත්ම දන්නේ නැහැ. මියුසික් නුත් පටන් අරගෙන සින්දුව කියන්නේ යනකොට මයික් එක ඕෆ් වෙලා. ඊට පස්සේ පිටිපස්ස බලනවා පිටිපස්සේ ඉන්න ඇයට රවනවා වැඩ ගොඩයි. එහෙම වෙන්නේ නැහැ. තමන් ඉස්සෙල්ලාම තමන්ට මයික් එක ලැබුණාට පස්සේ කලබල නැතුව මයික් එක වැඩද බලන්න. මේ මයික් එකේ නම් ඔන් ඔෆ් ස්විච් එකක් නැහැ. නමුත් සමහර ඒවායි මේ පැත්තෙන් තියෙනවා ඔන් කරන්න උඩට ඔෆ් කරන්න යටට ස්විච් එකක් තියෙනවා. එහෙම නැත්නම් තමන්ගේ මයික් එක පොඩි ඇඟිල්ලෙන් තට්ටුවක් දාලා නිකන් සද්දයක් ඇහි ටොක් ගාල් සද්දයක්. දැන් ඉස්සර කාලේ නම් මයික් එකක් අරගත්තම ගාලා පිඹිනවා. එතකොට එන ලොකු සද්ද. ඒක ටිකක් දැන් මේ කාලේට හරියන්නේ නැහැ. දැන් පිඹින්න එපා මයික් වලට. නයි වගේ. අපි ගිහිල්ලා පොඩ්ඩක් පොඩි ඕනක් තට්ටුවක් දාලා බලන්න. එහෙම නැත්නම් normal එකේ testing 1 කියලා කියන්නේ. checking 1. එහෙම පොඩ්ඩක් බලන්න තමන්ගේ සද්දේ ඇහෙනවද කියලා. මයික් එක ඇහෙනවද කියලා සාක්ෂාත් කරගන්න ඕනනේ සිං කරන්න කලින්. ඒකට අනිවාර්යයෙන්ම රෙඩි වෙලා ඉන්න. ඒ වගේම අනිත් කාරණේ අපි සිං කරලා ඉවර වෙලා මේ මයික් එක අතන මෙතන තියලා යන්නේ නැහැ. මේ මයික් එක අපි මයික් ස්ටෑන්ඩ් එකක් තියෙනවා නම් ඒ මයික් ස්ටෑන්ඩ් එකෙන් රඳවනවා. එහෙම නැත්නම් මීට කලින් අය යම්කිසි තැනක තියන්නේ නැතිනේ. අන්න ඒ තැනින්ම හරියට ස්ථානගත ගන්න නැත්නම් තැන මයික් එක දාලා දුවන්න එපා සිං කරලා ඉවර වෙලා. තමන් සින්දුව කිව්වා තමන්ට සින්දුව කියන්න උපකාර කරපු බාණ්ඩනේ මයික් එක. ඉතින් මයික් එකෙන් සිං කරලා ඔහේ දමලා දුවන්න එපා. ඒක නිසි තැන තියලා යන්නත් මතක තියාගන්න. ඉතින් මෙන්න මේ ටික මම ඔයාලට ගෙනාවේ. සාමාන්‍යයෙන් මේ දිනවල මේක හුඟක් ඔයාලට උපකාරී වෙයි. විශේෂයෙන්ම ඉදිරියට එන උත්සව සමයේ මේ කැරෝකේ සිංගර්ස්ලා වැහි වැහැලා ඉන්නවා. මම දන්නවා හැම පාටි එකම කැරෝකේ මියුසික් ඉවෙන්ට් එකක් අනිවාර්යෙන් තියෙනවා. ඉතින් එතෙන්දී ඔයාත් සිං කරන්න යන්න පුළුවන්. ඒ සිං කරන්න යනකොට මේ දේවල් ටික දැනගෙන
හිටියොත් වාට හුඟක් වැදගත් වෙයි. ඉතින් මේ කරුණු ටික විශේෂයෙන් හැමෝටම වැදගත් වෙයි. කැරෝකේ සිං කරන අයට විතරක් නෙවෙයි බෑන්ඩ් එක සිං කරන කෙනෙක්ට උනත් මේක වැදගත් වෙනවා. මොකද මම අපි දැකලා තියෙනවා මේ සිං කරන එක එක ස්ටයිල්ස්. එතෙන්දී හරි විදියට මයික් එක පාවිච්චි කරනවා නම් වැඩිය හොඳයි. මොකද සවුන්ඩ් සෙටප් එක අය වුණත් කැමති නෑ මයික් එකට ඕනවට වැඩිය ලෙඩ දෙනවට මේවා ගෙට ගහගෙන එහෙම කරගෙන එතකොට මේවා ඩැමේජ් වෙනවා. ඉතින් ඒව කරන්නේ නැතුව බොහොම සියුම්ම මේ වැඩේ කරාම වඩා හොඳයි. මොකද මියුසික් කියන්නේ කලබලකාරී දෙයක් නෙවෙයි. ඒ නිසා සිං කරන්න ආවට පස්සේ කලබල වෙන්න ඕනේ නැහැ. තමන්ගේ වැඩේ ඉමින් සැරේ හරියටම කරාම තමන්ගේ වැඩේත් හරියටම කරලා ඒ වගේම අපේ ගීතය අහන් හිටපු අයත් හොඳට රස විඳලා අපේ ගීතය අපි සින්දු එහෙම තෝරගන්න කියන එකත් බලන්න ඕනේ. මොකද සිං කරන්න ආවම කැරෝකේ සමහරු විවිධ සින්දු තෝරගන්නවා. නමුත් එහෙම නෙවෙයි තමන්ට ගැළපෙන සින්දුව තෝරගත්තා නම් වඩා හොඳට රස වින්දනයක් දෙන්න පුළුවන් තමන්ගේ සින්දුව අහන් ඉන්න කෙනාට. ඒ නිසා මොකද හුඟක් අය තෝරගන්නේ මේ වකවානුවේ ජනප්‍රියම සින්දුවනේ කියන්නේ යන්නේ. එහෙම නෙවෙයි තමන්ගේ හඬට ගැළපෙන සින්දු තියෙනවා. තමන්ගේ ස්වර පරාසයට ගැළපෙන සින්දු තියෙනවා. ඒ ගායකයෝ එතකොට තෝරගන්න පුළුවන් මේ ගායකයාගේ ඒව හොඳයි කියලා. පොඩ්ඩක් ඒක අනිත් වෙන කෙනෙක්ගෙන් අහලා වාදනුවත් වෙන්න කවුද මට හොඳ ගායකයෙක් කියලා තමන්ට සමහර වෙලට තේරෙන්නේ නැති වෙන පුළුවන් මං සිං කරන්න ඕන මොන ස්ටයිල් එකද කියලා. නමුත් සංගීතය දන්න කෙනෙක්ගෙන් ටිකක් අහලා ඉගෙන ගන්න මම මොන ස්ටයිල් එකේද සිං කරන්න ඕන මට ගැළපෙන්නේ මොන ගායකයාගේ සින්දුද අන්න ඒවත් දැනගෙන ඉන්න එක හොඳයි. එතකොට වැඩි රසාස්වාදයක් ප්‍රේක්ෂකයාට දෙන්න පුළුවන්. ඉතින් හොඳයි මං හිතන්නේ ඔයාට වැදගත් වෙන්න ඇති කියලා හිතනවා මේ වීඩියෝ එක. මේ වගේ වීඩියෝ ඉදිරියටත් සියසර මියුසික් රූම් තුලින් ඔයාට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතෙක් ගිහිල්ලා එන්නම් ඊට කලින් පොඩ්ඩක් මතක් කරන්නම් සියසර මියුසික් රූම් කියන YouTube channel එක සම්බන්ධව. ඉතින් මේකේ විවිධ වීඩියෝස් මම අප්ලෝඩ් කරලා තිබෙනවා. විශේෂයෙන් කැරෝකේ ට්‍රැක්ස් ඔයාට අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාට පුළුවන් ඒවත් එක සිං කරන්න. ඒ වගේම පාසල් ළමුන්ට පෙළ පොතේ එන කවි ගායනා ඉදිරිපත් කරලා තියෙනවා. ඊට අමතරව ශ්‍රී ලංකාවේ පැරණි ජනප්‍රිය කවියන් විසින් ලියන ලද කවි ඉදිරිපත් කරලා තියෙනවා වීඩියෝස් විදියට. විශේෂයෙන් ගුත්තිල, සුභාෂිතය, බුදු ගුණාලංකාරය, ලෝවැඩ සංගරාව, ලංකාවේ සිටි අග්‍රගණ්‍ය කිවිඳුන්ගේ කවි මගේ නාලිකාව ඔස්සේ ඉදිරිපත් කරලා තිනවා. ඉතින් ඔබට පුළුවන් ඒවත් නරඹන්න. මේවා වෙන වෙනම ප්ලේලිස්ට් වල තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. වගේම කීබෝඩ් වාදනය පිළිබඳව පාඩම් මාලාවක් ඉදිරිපත් කරලා තියෙනවා. ඔයාලට ඒකත් ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ විවිධ වූ රසාස්වාදයන් සහිත වීඩියෝස් මේ channel එක ඔස්සේ ඔබට අරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් ඉදිරියටත් මේ වගේ දැනුවත් කිරීම කරන වීඩියෝස් නුත් ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතෙක් නැවත වීඩියෝ එකකින් හම්බ වෙනතුරු අද වීඩියෝ එක නිමා කරනවා. ඉතින් යන්න කලින් නැවතත් මතක් කරනවා මගේ channel එක තවමත් ඔයා subscribe කරලා නැත්නම් අපිත් එක්ක එකතු වෙන්න sub කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් all ring කරලා තියාගන්න. ඔයාට මම දාන වීඩියෝ එකක් අප්ලෝඩ් කර සැනින් ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට notification එක ගෙනව ගන්න පුළුවන්. ඉතින් හොඳයි ගිහිල්ලා එන්න. නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා ඔක්කොටම ජය වේවා. සුබ දවසක්. අයබෝවන්.